සියලු දෙනාට සුබම සුබ දවසක් වේවා කියලා අදත් ඉන්ටෙච් විත් දිනු YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනි මේක ගොඩක් චූටි වීඩියෝ එකක් වුණත් මේකෙන් ඔයගොල්ලන්ට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද AliExpress එක හරහා money earn කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මීට කලින් වීඩියෝස් කීපයක් ඉදිරියට තියලා AliExpress එකේ affiliate marketing වලින් කොහොමද අපි earn කරන්න කියලා. ඉතින් මේ affiliate marketing වලින් earn කරපු ඩොලර්ස් පොඩි ප්‍රමාණයක් තියෙනවා. මේක මගේ second withdrawal එක. මගේ first withdrawal එක මම සාමාන්‍යයෙන් 1,80,000ක වගේ withdrawal එකක් ගත්තේ. නමුත් අද මට හදිස්සියෙම සල්ලි වමනාවක් වෙන හින්දා මට මේක withdrawal එකක් ගන්න වෙලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද affiliate program එක හරහා අපි withdrawal එක ගන්න කියලා. අපි ඉස්සෙල්ලාම home page එකට එන්න ඕනේ. home page එක පල්ලෙහාට ගියන් පස්සේ අපිට තියෙන affiliate program කියලා option එකක්. මේක බලා ගන්න පුළුවන් අපිට web එක හරහා යද්දි විතරයි. ඉතින් මෙතන තියෙනවා paid orders, paid estimate earning, complete orders, complete estimate earning USD කියලා දෙනවා. ඒ වගේම account overview එකත් $57.32ක් වෙනවා. ඉතින් මෙතන තියෙනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් withdrawal කියලා option එක. මේ withdrawal කියන option එක click කරන් පස්සේ අපි තවත් portal එකකට sign in වෙනවා. අපි බලමු මේ portal එකේ අපිට මොනවද fill කරන්න තියෙන්නේ කියලා. ඒ වගේම affiliate program එකට අපි enter වෙද්දිම අපේ account details අපිට මෙතන type කරන්න තියෙනවා. ඒ account details වලට තමයි අපේ මෙතන withdrawal එක යන්නේ. ඉතින් මම මෙතන withdraw කියන එක click කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් bank account එක select කරන්න තියෙනවා. ඉතින් මම මෙතන මගේ bank account එක select කරනවා. මොකද මම මේ bank account එක හරහා තමයි withdrawal කරගන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් manage account කියන option එක හරහා ගිහිල්ලා ඔයගොල්ලෝගේ වෙන bank account එකක් මේකට link කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මගේ bank account එකක්. ඊට අමතරව තවත් bank account එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඕනනම් අවශ්‍ය නම් add new bank account කියලා එකක් add කරන්න පුළුවන්. මෙතන සාමාන්‍යයෙන් bank account 15ක් add කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන bank account මොකුත් add කරන්න යන්නේ නැහැ. මම මෙතනින් ආයෙ පහු back වෙනවා මගේ home page එකටම. ඉතින් යාළුවනේ මෙතන bank account කියන එක තන තියෙනවා. මේකෙන් මම මෙතන මගේ bank account එක select කරගන්නවා. මේක tick එකක් දාගන්නවා. tick එකක් දාගත්තාන් පස්සේ ඔයගොල්ලෝන බලා ගන්න පුළුවන් account balance එක $57.32ක්. withdrawal fee එක $15ක් ගන්නවා. එතකොට withdrawal amount එක විදිහට අපිට maximum amount එක 42.32 42.3.2ක් ඇඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මගේ email address එක මෙතන තියෙනවා. withdrawal note එකක් දාන්න මෙතන තියෙනවා. මම මෙතන දානවා urgent case කියලා. මොකද මට මේක urgent case එකක් හින්දා. ඊට පස්සේ verification code එකක් තියෙනවා. ඒක ඔයගොල්ලෝගේ mobile එකට තමයි send වෙන්නේ. ඉතින් මම මේක send කියලා click කරගන්නවා. send කෙනෙක් click කරගත්තාන් පස්සේ ඔයගොල්ලෝ මෙතන type කරගන්න වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන දීලා තියෙන number එකට අදාළව verification code එකක් එනවා. ඉතින් ඒක මගේ mobile එකට verification code එක එන්නේ. ඒ verification code එක අපි මෙතන නැවත type කරගන්න ඕනේ. මේ verification code එක ඔයගොල්ලෝගේ mobile එකට එන්නත් පුළුවන්. බොහෝ දුරට මේ verification code එක එන්නේ ඔයගොල්ලෝගේ email එකට. ඉතින් email එකට ගිහිල්ලා email එක check කරන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. verification code එක ඇවිල්ලා දෙනවා. මේ verification code එක අංක 6ක verification code එක. ඉතින් මට ඇවිල්ලා දෙනවා මගේ verification code එක. මම මේක මෙතන type කරගන්නවා. type කරගෙන මම මේක submit කියන එක click කරගන්නවා. submit කියන එක click කරගත්තාන් පස්සේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝනේ business hours 10ක් ඇතුළත වගේ ඊටත් අඩු ප්‍රමාණයකදී මේ withdrawal එක රුපියල් වලින්, ඒ කියන්නේ මේක USD වලින් payment එක වුණාට රුපියල් වලින් ඔයගොල්ලෝගේ account එකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ withdrawal එකක් වෙන්න ඔයගොල්ලන්ට ආසන්නව මේ වගේ පොඩි ඩොලර්ස් ප්‍රමාණයක් earn කරගන්න ඔයගොල්ලෝ හරියට ලංකාවේ බේස් එකක් target කරන්නේ නැතුව foreign base එකක් target කරනවා නම් ඔයගොල්ලන්ට දවසින් දෙකකින් මේ මුදල earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඩොලර් 150ක 200ක වගේ item එකක් sell කරොත් ඔයගොල්ලන්ට එක item එකකින් මේ ඩොලර් 42ක commission එක ඔයගොල්ලෝගේ account එකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන submit දුන්න ටික වෙලාවක් යනවා මෙතන process වෙන්න. process වුණාන් පස්සේ අපි බලමු මොකද්ද ඊළඟ step එක කියලා. හරි යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ account balance එක 0 වෙලා තියෙනවා. අතන submit කරලා වෙලා submission එක වුණාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ account balance එක මෙතන 0 කියලා පේනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 10 16 Alipay එකෙන් මගේ 5085 කියන commercial bank එකට අදාළ අවසාන ඉලක්කම් 4 මෙන්න මේ account එකට අදාළ account එකට withdraw වෙලා තියෙනවා $42.32ක්. ඒ වගේම processing fee එක විදිහට $15ක් මේගොල්ලෝ අපෙන් කපාගෙන තියෙන status එක විදිහට in progress කියලා තමයි පෙන්නන්නේ. remarks මොකුත් පෙන්නන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේක business hours 10ක් ඇතුළත ඔයගොල්ලෝගේ account එකටම withdraw වෙනවා. ඉතින් මම මේ වෙලේ ඇත්තටම මේ වගේ වැඩ කරන එක නම් ඇත්තටම අපිට පාඩුයි. නමුත් urgent case එකක් හින්දා මගේ අතේ මේ වෙලාවේ සල්ලි ප්‍රමාණයක් අවශ්‍ය හින්දා මම මේක withdraw කරගත්තා. මොකද ඔයගොල්ලෝ ආසන්නව ඩොලර් 115ක් වගේ earn කරගත්තාන් පස්සේ මෙතන withdrawal එක ගන්න. එතකොට ඔයගොල්ලෝ ඩොලර් 100ක් account එකට withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඩොලර් 57යි ගණක් තිබුණාට ඩොලර් 15ක්ම processing fee එක යනවා. ඒ කියන්නේ මම earn කරලා තියෙන මුදල් වලින් ඇත්තටම 5න් 1 වගේ 5න් 1කටත් වඩා වැඩි ප්‍රමාණයක් මෙතන processing fee එක විදිහට කැපිලා තියෙනවා. ඉතින් new user bonus වලින් welcome deals වලින් ඒ වගේ දේවල් වලින් 0.1 එකතු කරගන්න කෙනෙක් නම් මේ processing fee එක කියන්නේ ගොඩාක් ලොකු ගාණක්. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මෙන්න මේ ගාණ
විතරයි අපිට එන්නේ. කියන්නේ අපේ account එකේ තියෙන balance එකෙන් $15ක් අඩු වෙලා තමයි අපේ account එකට අදාළ මුදල withdraw වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනට ගියන් පස්සේ ඔයගොල්ලෝගේ මෙතන chart එකේ බලා ගන්න පුළුවන් අපිට withdraw කරපු ප්‍රමාණය. ඉතින් මම ළඟදී withdraw මුකුත් කරේ නැහැ. ඉතින් මෙතන pages 20ක් දක්වා 50ක් දක්වා දාන්න පුළුවන්. ළඟදී මම අවසානට withdrawal එක කරේ 2021 වගේ මගේ affiliate account තුනක් තියෙනයි. තුනෙන්ම මම withdrawals ගන්නවා. ඉතින් මම මෙන්න මේක තමයි ඔයගොල්ලන්ට proof විදිහට පෙන්වන්න ඕන වුණේ. මම මීට කලින් AliExpress affiliate marketing වලින් කොහොමද withdrawal එකක් අපේ account එකට ගන්න කියලා වීඩියෝ එකක් කරලා නැහැ. ඉතින් ඒ හින්දා වීඩියෝ එකක් කරා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන දැන් මගේ account එකේ balance එක 0 වෙලා තියෙනවා. ඒ වගේ paid orders 1යි paid estimate මේ 0.6යි. මේ වගේම ඔයගොල්ලන්ට මෙතන chart එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට මම වෙනම affiliate link share කරන්න වෙනම මගේ FB fan page එකක් හදලා දෙනවා link share කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අන්න ඒ group එකට සම්බන්ධ වෙලා ඔයගොල්ලෝගේ affiliate link share කරන්න. ඉතින් කාට හරි කෙනෙක්ට ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට YouTube එකට යන්න. අලුතෙන් මගේ වීඩියෝත් එක්ක සම්බන්ධ වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම YouTube එකට යන්න. YouTube එකට ගිහිල්ලා In touch with Dinu කියලා මෙන්න මේ විදිහට search කරන්න. In touch with Dinu කියලා search කරලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ playlist එකේ තියෙන වීඩියෝ මොනවද කියලා. ඉතින් මේ වීඩියෝ one by one ඔයගොල්ලෝ watch කරන්න. බැලුවන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම affiliate account එකක් ලංකාවේ ඉඳලා create කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනි කොහොමද මේක මොන base එකකද මොන fan base එකකටද ඔයගොල්ලෝ මේක මේ ප්‍රොමෝට් කරන්න කියලා. ගොඩක්ම හොඳයි foreign UK US එහෙම නැත්නම් යුරෝප් countries වලට ඔස්ට්‍රේලියා නිව්සීලන්ඩ් වගේ country වල ඉන්න foreign base එකකට මේ affiliate link ඔයගොල්ලෝ share කරනවා නම් ඔයගොල්ලන්ට හොඳට කමිෂන් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට රිසර්ච් කරන්න පුළුවන් වැඩි ඉන්කම් එකක් දෙන්නේ මොන items වලටද කියලා. මොකද සමහර item වලට 7%ක කමිෂන් එකක් දෙන්නේ. සමහර item වලට 30ක් දක්වා වැඩි කමිෂන් එකක් දෙනවා. 30ක් කියන්නේ ඩොලර් 100ක ඕඩර් එකක් ගත්තොත් ඩොලර් 30ක් ඔයාලට කමිෂන් එක විදියට එනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා යාළුවනේ online business අන්තර්ජාලයේ මුදල් උපයමු කියලා playlist එකක්. ඉතින් මෙන්න මේ playlist එකට ගියන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් දරස් seller account එකක් හදාගන්න. ඉතින් මේ දරස් seller account එකක් හදාගෙන ඔයගොල්ලන්ට පුළුවන් AliExpress එකෙන් ගෙනන items දරස් seller account එක හරහා sell කරලා earn කරන්න. ඒ වගේම කොහොමද මේ ikman.lk එක හරහා ඔයගොල්ලෝගේ item sell කරන්න. අන්න ඒ වගේ videos කීපයක් තියෙනවා. ඉතින් යාළුවෝ මෙතන යටම දෙනවා AliExpress එකෙන් තමන්ගේම business එකක් පටන් ගමු කියලා. ඒකේ part එක විදිහට AliExpress affiliate marketing part 2 කියලා items promote කරලා dollars earn කරමු කියලා දෙනවා. ඒ වගේම item promote කරලා dollars earn හොයමු කියලා ඒකෙම part 3ක් මම කරලා දෙනවා. ඉතින් මේ part 3 අවසාන part එකේ ඉඳලා 6 5 4 වෙනි විදිහට ඔයගොල්ලෝ බලන්න. එහෙම බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට ලේසියෙන්ම AliExpress affiliate marketing වලට අදාළ account එකක් create කරගෙන ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ වගේ dollars earn කිරීමේ හැකියාවක් තියෙනවා. වෙලාවට ඊට පස්සේ මම ඉතින් මේක තමයි පැහැදිලිව මට ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ උනේ. marketing වලට අදාළ account එකට login වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් withdrawal amount එක 42ක් තියෙනවා. ඒක proceed කියලා තමයි දැන් පෙන්නන්නේ. මුලින් මේක processing කියලා තිබ්බ. ඊට පස්සේ proceed කියලා තමයි දැන් පෙන්නන්නේ. ඒ කියන්නේ proceed කියන්නේ මේ වෙද්දී අපේ account එකට සල්ලි withdraw වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේක 10යි 16 මම ආපහුම වීඩියෝ එක ගන්න 10යි 19 වෙනිදා. ඉතින් මගේ account එකට 10යි 18 වෙනිදා උදේ සාමාන්‍යයෙන් 4 වගේ තමයි account එකට සල්ලි වැටලා තිබ්බේ. ඉතින් ඔයගොල්ලෝ මම පෙන්නන්නම් අපේ receipt එක. මෙන්න මේ වගේ receipt එකක් ඊයේ දවසකට උදේ 9:08ට තමයි message එක ආවිලා තියෙන්නේ. one day ago කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් receipt එක දීලා තියෙනවා. ඉතින් මම මේක open කරන්න. ඉතින් ඔයගොල්ලන්ට YouTube එකෙන් සල්ලි එන්නේ මෙන්න මේ වගේ letter head එක මෙන්න මේ විදිහට තමයි YouTube එකේ සල්ලි එන්නේ. ඒ විදිහට තමයි AliExpress එකෙන් අදාළ Alibaba group එකෙන් අපිට මේ අදාළ amount එක withdraw කරන්නේ මෙන්න මේ වගේ letter head එකක. ඉතින් මේක bank එකෙන් bank එකට වෙනස් වෙනවා. නමුත් ස්ට්‍රක්චර් එක මෙන්න මේ වගේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඩොලර්ස් වැඩි ප්‍රමාණයක් කියන්නේ 150 200ක් වගේ withdraw වෙනවා නම් අනිවාර්යෙන් මේ එන මුදල hold වෙනවා ඔයගොල්ලන්ගේ බැංකුවේ. hold වුණාන් පස්සේ අනිවාර්යෙන්ම bank එකෙන් ඔයාලට එන්න කියනවා මේ ගැන විස්තර කතා කරන්න. ඉතින් ඒක එකපාරක් ගියපුවාම ඇති ඊට පස්සේ යන්න ඕනේ නැහැ. ඊට පස්සේ continue ඔයගොල්ලන්ගේ account එකේ ඩොලර් withdraw වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ address තියෙනවා. ඒ වගේම මෙතන අදාළ ඒ මේ සල්ලි එවපු එක්කෙනාගේ address ටික තියෙනවා. ඒ වගේම කොච්චර amount එකක්ද කියලා තියෙනවා. ඒක රුපියල් exchange rate එක 289න් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කමිෂන් එක බැංකුවේ කමිෂන් එක රුපියල් 300ක් මේගොල්ලෝ කපාගෙන තියෙනවා. ඒ වගේම ඩොලර් 42.32ක් කියලා තියෙනවා. එක්ස්චේන්ජ් රේට් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රුපියල් 289ක් විදියට තියෙනවා. ඔරිජිනල් amount එකක් පෙන්නනවා මෙතන. ඒ වගේම net amount එක අපේ account එකට ඇවිල්ලා තියෙන්නේ 11930ක මුදලක් තමයි අපේ account එකට withdraw වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක සිංගප්පූරුවේ ඉඳන් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ YouTube එකේ පළවෙනි වතාවට තමයි affiliate marketing වලින් කොහොමද withdraw එකක් සාර්ථකව bank account එකකට ලබා ගන්න කියන එක ගැන කරපු පළවෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම අපිව like කරන්න, comment කරන්න, ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝකින් අලුත් වීඩියෝකින් නැවත දවසක හමු වෙමු. එතකම් මගේ tech යාළු සියලු දෙනාට සුබම සුබ දවසක්.